අයිබෝන් කියලා පටන් ගන්නවා සියලුම දෙනාට Word Hat Lazy කියන ටියුටෝරියල් සීරීස් එකත් එක්ක එකතු වෙන්න යන්නේ. ඊළඟ term සමගින් මම කසුන්නවන්ත මම මුලින්ම ඔයාලට කියලා දෙන්න. Word වල එක versions ආවා. අපි එක ආයතනවල මුලින්ම Word ඒ පාවිච්චි කරන්න කියලා කියන්න. Word පාවිච්චි කරන්නේ එදිනදා කාර්යාලීය පහසුවට තමයි මේක ආවේ. ලිපි ලේඛන සැකසීමේදී. ඒ කියන්නේ ඔෆිස් පැකේජ් එක තමයි මේකේ ඔෆිස් පැකේජ් එකේ එන එක මදුකාංගයක් තමයි මේක. Microsoft Office කියන එකේ ආපු එක software එකක්. ඒ software collection එකේ තියෙන එකක්. Word, Excel, Access ඔය set එකක් ආවා. PowerPoint ඉදිරිපත් කිරීම වල. ඒ වගේ මේ Word කියන්නේ එක මදුකාංගයක්. මේ Word එකෙන් අපි බලාපොරොත්තු වෙනවා කොහොමද එදිනදා අපි වැඩ කරගෙන ලිපි ලේඛන සැකසීම වගේ දේවල් කරගන්නේ කොහොමද කියන එක තමයි මේකෙන් ඇත්තටම අපි කතා කරන්නේ. එතකොට බලමු අපි මුලින්ම Word කියන්නේ Word එකේ version ආවේ කොහොමද කියලා. Word ආවේ මෙහෙම. මතකයි 2003 එහෙමත් ආවා. දැන් අපි මෑතකදී අපිට මතක තියෙන්නේ 2007 අන්තිමන මේ ඉන්ටර්ෆේස් වෙනස් වෙන කලින් 2010න් පස්සේ ඉන්ටර්ෆේස් වෙනස් වෙවි ආවා. මේ 2007 ඔෆිස් බටන් එක තමයි තියෙන්නේ මෙතන. ඒක තමයි වෙනස කර දෙන්නේ. දැන් අලුත් version වල මගේ 2019 තියෙනවා. ඒ වගේ තියෙන ෆයිල්. මොනවාක තමයි ලොකු වෙනසකට ටග් ගාලා අපිට කැච් කරගන්න තියෙන්නේ. ඊට අමතරව tabs ගන්න පොඩි වෙනසක් තියෙනවා. මේ Acrobat කියන tab එක ගන්න එපා. මම Reader එකක් install කරලා දෙනවා. ඒ නිසා මේ tab එක හැම එකටම එනවා. ඒ ඇරෙන්න tabs 7යි. මේකේ tabs ගන්න පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. ඒ අර ඇතුළේ තියෙන features එළියට වෙනම expand කරලා දෙනවා. ඒ වගේ එකක් තමයි මෙතන තියෙන්නේ. මම මුලින්ම කියනවා මේ Word document 1 කියන්නේ title. ඒ කියන්නේ මගේ title bar එක. මෙතන තමයි මම save කරන එක අනුව දැන් මම හිතන මම මේක save කරනවා. desktop. මගේ save කරන නමින් තමයි ඒක හැදෙන්නේ. කසුන් කියන option එක. ඔයාලා මතක තියාගන්න ඔයාලා වැඩ කරගෙන යනකොට සාමාන්‍ය සමහරු කියන එකක් තමයි මම වැඩ කරගෙන ඉඳි power failure එකක් ආවා current ගියා මගේ data ටික lost වුණා type කරගෙන භාගයක් නැහැ එහෙම ඒකට option එකක් විදිහට මම මෙතනදී පළවෙනිටම solution එකක් දෙන්නම් කොහොමද කරගන්නේ කියලා ඔයාලගේ file මෙතන මේකත් ඉගෙනගෙන යන්න file ගියාම මේ අපිට front stage එක වගේම back stage එකක් මේ software එකේ තියෙනවා backstage එක තමයි මේ තියෙන ෆයිල් ගියාම backstage එක වලට එන්නේ පිටිපස්සේ. ඒකේ තියෙනවා option කියලා කොටසක්. ඒකට යන්න. ඒකේ තියෙනවා save කියලා. මේක මම අඩු කරගෙන තිනවා ඒකට අන්තිම විනාඩිය වෙනකම් අන්තිම මිනිත්තුව වෙනකම් මේක recover කරනවා. අන්තිම මිනිත්තුව වෙනකම් save කරනවා. automatically save කරනවා. අන්තිම මිනිත්තුව වෙනකම්. මේක default එන්නේ 10ක් කියලා. එතකොට 10ක් කියලා ආවම අන්තිම විනාඩි 10 එක තමයි සේව් කරලා තියාගන්නේ. දැන් මෙතනදී මම හදලා තියෙන අන්තිම විනාඩියට. ඔයා කරගන්න ඕනේ අන්තිම විනාඩියට හදාගෙන තියාගන්න. ඒතකොට කොච්චර වැඩ කරගෙන ආව අන්තිම විනාඩියට වෙනකන් අවශ්‍ය දේ අපිට ගන්න පුළුවන්. 10ක තිබුණු විනාඩි 10ක අපි සමහරවිට පිටු දෙක තුන ටයිප් කරලා දෙනවා. ඒ ඔක්කොම lost වෙන්න පුළුවන්. මේක හදාගන්න අන්තිම විනාඩියට. සෝක කරගත්තම ප්‍රශ්නයක් නැහැ. දැන් මෙතනදී මම අඳුනවා මේ tabs. මේකට අපි කියනවා tabs. බලන්න මේවා tabs. මේ 2007 version එක මම පාවිච්චි කරන 2019 version එක. tab එකට අදාළව ribbon එක කියලා කොටසක් තියෙනවා. මේ තියෙන ribbon එක. මේක ribbon එක. ඔයාලට ඒ ribbon එක බලා ගන්න පුළුවන් මේ තියෙන ribbon එක. ribbon එක අපිට ඕන hide කරගන්න පුළුවන්. ඕන ribbon එක double click කරලා ආයෙ ගන්න පුළුවන්. right? මේ අපේ ruler bar එක තියෙනවා. ඔයගේ හදිසියෙ මේ ruler bar නැත්තම් ඔයාලට view එකට ගිහිල්ලා ruler කියන එකේ ruler bar එක දාගන්න. ඔය තමයි main interface එක අපි හදාගන්නේ. zoom කරගන්න පුළුවන් අඩු වැඩි වෙලා තියෙන විදිහට කොහොමද කියලා. දැන් අපි පළවෙනි tab එක තමයි home tab එක. home tab එක ඇතුලේ මේ කොටස අපි පස්සේ කතා කරමු. මේ කොටස අපි දැන් කතා කරමු. අපි කොටසින් කොටස යමු. මම මුලින් ඉඳලම යන්නේ කොහොමද word සම්පූර්ණ හරියටම expert කෙනෙක් වෙනකම්ම beginner කෙනෙක් ගින කරගෙන යන්නේ කියලා.
මම ෆන්ක්ෂන් එකක් කියලා දෙන්නම් ටයිප් කරගෙන ඉන්න බැරි නිසා මෙන්න සමාන රෑන් කියලා ගන්න. ඔයාලට ඡේදයක් හම්බ වෙනවා. ඡේද කීපයක් හම්බ වෙනවා. අපි බලමු මුලින්ම වෙනස්කම් කරන්නේ කොහොමද. මෙතන තියෙන ඔයාගේ ෆොන්ට් මොනවාද ෆොන්ට්ස් කියන එක. ඔයා ඉන්ස්ටෝල් කරලා තියෙන ෆොන්ට් මේ වගේ අපි දාගත්ත ෆොන්ට් නේ ඒවට අමතරව එයාලගේ ඔෆිස් පැකේජ් එක ඇතුලේ න කියන්නේ මැෂින් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන අපි ඉන්ස්ටෝල් කරන්න කලින් දීපු ෆොන්ට්ස් මෙතන අපිට පේනවා. right මම කියලා දෙන්න කොහොමද ෆොන්ට්ස් ඉන්ස්ටෝල් කරගන්න ෆොන්ට් පැක් කොහොමද ගන්න ඒ වගේ ගොඩක් දේවල් මම ඉස්සරහට කියලා දෙන්න. ඔයාලට ඔයාගේ අවශ්‍ය ඡේදය සිලෙක්ට් කරලා ඔයාලට වෙනස්කම් කරගන්න ෆොන්ට් එක මාරු කරන්න ඕන නම් මෙතනින් ෆොන්ට් එක මාරු කරන්න. නැත්නම් ඔයා ටයිප් කරන්න කලින් ෆොන්ට් එක Tamanට කැමති ෆොන්ට් එක දාගන්න. right ඊට පස්සේ මෙතන ෆොන්ට් සයිස් එක ඉන්ක්‍රීස් කරගන්න පුළුවන් අපිට. ඔයාලට කැමති මෙතන ටයිප් කරන්න පුළුවන් මෙතන නැත්නම් සිලෙක්ට් කරගන්න පුළුවන් දීලා තියෙන ප්‍රමාණය. හරි. මේකෙත් වෙන්නේ ඒකම තමයි ඉන්ක්‍රීස් ඩික්‍රීස් වෙන එක. මේ සයිස් එක වැඩි කරන සයිස් එක අඩු කරන. right ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ මොකක් හරි කියන්නේ මේක මාතෘකාව කියලා හිතමු අපි. මේ ටික තියලා මේක මාතෘකාව. right ඔයාට පුළුවන් මේක සිලෙක්ට් කරලා බෝල්ඩ් කරගන්න. ඒ කියන්නේ ඒක තද කරගන්න පුළුවන්. control B තමයි මේකේ shortcut keys උත් ඉගෙන ගන්න. control B. right control B control එකයි B එකයි එකට press කරාම ඔයාලට මේක පුළුවන් බෝල්ඩ් කරගන්න. ඊට මෙතන italic ඒ අකුරු හැඩ කරගන්න ඇද කරගන්න මෙන්න italic option එක ඔයාලට දෙනවා. මේක underline කරගන්න ඕන නම් මෙතන underline දෙනවා. ඔයාලට line එක එක විදිහට තියෙනවා dashes එක විදිහට ඔයාලට line එක මෙන්න මෙතනින් කැමති විදිහට line එක තෝරගන්න පුළුවන්. line එකේ පනන්නන්න කියන option එක දෙන්න. ඊට පස්සේ more underlines තියෙනවා. web browser වල කැමති එකක් ගන්න පුළුවන්. underline colors තියෙනවා. අට underline color එක කැමති පාටක් මෙතනින් දෙන්න. ඔයා මේක one by one try කරලා බලන්න. right ඊළඟට තියෙනවා සමහර වචන අපි cross කරලා එක කපලා වගේ වෙන option එක මේ තියෙන strike through කියලා ඔයාලට පුළුවන් වචනයක් cross කරලා ගන්න. right ඊට පස්සේ තියෙනවා මේ x2 අර අපිට මතක ඇති ඝනය වර්ගය වගේ ඒවා දානකොට අපි මෙන්න මේ වගේ තුනේ සිලෙක්ට් කරලා තුන right දැන් වර්ගය අපි ටයිප් කරනවා නම් 4 වර්ගය right අනේ ඒ වගේ අපිට ඒ වගේ ඔප්ෂන් එකක් දීලා තියෙනවා හදාගන්න. මේක word art වගේ එකක් text style එකක් typography කලින් තිබුණා මෙන්න මේ word art මම ඔයාලට පෙන්නන ඒ වගේම තමයි මේකේ set word art මෙතන ඒකේ style තියෙනවා. අපිට කැමති text style එක දුන්නා ඔන්න ඔය වගේ එනවා. ඒක ඒ වගේම option එකක් තමයි මෙතන word මේකත් තියෙන්නේ. මේකේ search වල word art තියෙනවා. ඒ වගේම මේකෙත් ඒ වගේම එකක් තමයි මෙතන text style වර්ගයක් තමයි මෙතන පෙන්නන්නේ. ඒ වගේම typography එකක් තමයි මේක. right තමන්ට කැමතියි තමන්ගේ නමක් ගන්නකො කාසු තමන්ට කැමති විදිහට ඒක හදා ගන්න පුළුවන්. right දැන් ඊළඟට ඔයාලට මම කියලා දෙන්නේ කොහොමද highlight කරගන්නේ. සමහර ඡේද අපිට අත්‍යවශ්‍ය වෙන ඒවා තියෙනවා. මේ theme කියන option එක මම highlight කරගන්නවා. මට ඕනේ ටෙක්ස්ට් එක කලර් කරගන්න. මේ ඡේදය හෝ තමන්ට ඕනේ වාක්‍ය හෝ තමන්ට ඕනේ වර්ඩ් එක අපිට පුළුවන් කලර් කරගන්න. මෙතන රෙඩ් කලර් එක සිලෙක්ට් කරලා දෙනකොට ඒක රෙඩ් වෙනවා. ඔයාලට කැමති කලර් එක මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. කලර් try කරලා බලන්න. right දැන් මේ අපි add කරපු ඔක්කොම formats මේ ඔක්කොම format එක format දුන්නා අපේ මේ paragraph අපිට තියෙන්නේ මෙන්න මේ ටික select කරලා මට මේ formats එපා නම් ඔයාලට තියෙන්නේ මේ format clear කියන බටන් එක select කරන්න. එතකොට ඔයාගේ තිබ්බ default තිබ්බ එකට මේ ටික එනවා. right
highlight එක බලන්න no color කරන්න. ඔන්න ඔය ටික තමයි මේකේ බේසික්ම වෙන්නේ. මම දැන් කියලා දෙන්නම් මම මෙතන කියලා දුන්නේ මෙන්න මේක. ඒක විශේෂ එකක්. බලන්න මේක bolt වෙලා තියෙන්නේ. bolt අයින් කරන්න. මේකෙදි දැන් මේ තියෙන්නේ sentence case. ඒ කියන්නේ පළවෙනි අකුර capital end point එක වෙනකම් මේක sentence case. ඒ කියන්නේ වාක්‍යයක පළවෙනි අකුර capital. පාස්වෙන් අපි එකක් ගමු sentence case. ඔයාලට පුළුවන් size එක increase කරලා බලන්න. මේක sentence case එක. ඔයාලා මේක දැන් ඊළඟට මට ඕනේ මේ ඔක්කොම capitalize කරගන්න, capital කරගන්න. ඒතකොට දිනවා upper case. කොහොම capital. මට ඕනේ මේ ඔක්කොම simple කරන්න, lower case. මට ඕනේ මේ සේරම capitalize each word. ඒ කියන්නේ හැම වචනෙම පළවෙනි අකුර capital කරගන්න. එහෙම නැත්නම් මට ඕනේ පළවෙනි අකුර simple අනිත් ඔක්කොම capital toggle case. ඒ තමන්ගේ අවශ්‍යතාවය අනුව කරගන්න පුළුවන්. අද මම කියලා දුන්නේ home tab එකේ font කියන කොටස අපේ ribbon එකේ font කියන කොටස. මම හිතනවා ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඊළඟ තරම subscribe කරන්න මම කසුන්වන්ත ඔයාලට ඉදිරියේදී මම මේ වගේ පාඩම් series එක එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. මගේ ඊළඟ පාඩම් මාලාවත් එක්කත් එකතු වෙන්න අලුත් දේවල් ඉගෙන ගන්න මම ඔයාලට ආරාධනා කරනවා. මගේ වෙබ් සීරීස් එකක් හෙට අනිද්දා මම ඉස්සරහට දානවා full stack web developer කෙනෙක් වෙන්න කොහොමද කියලා. ඉස්කෝල ළමයට උනත් බලනවා ඉගෙනගෙන තමන්ගේ පාත් එක හදා ගන්න පුළුවන්. ඊළඟ තරමට subscribe කරන්න කියලා මම හැමෝගෙම ඉල්ලනවා. thank you.